ලුණු වලට පුළුවන් හොද්ද රසවත් කරවන්න වගේම විනාශ කරලා දාන්නත්. අර ඉස්සර කාලේ කතාවක් තියෙනවනේ. හොත්තට ලුණු ඇඹුල් දමන පදම ඉගෙන ගනින් දුවේ. කොහොම කිව්වට ඉතින් ওই පදම අවුට් යන වෙලාවලුත් තියෙනවා. අන්න එහෙම වෙන වෙලාවල් වලදී කරන්නේ මොනවද කියලා තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්නේ. ආදරෙන් පිළිගන්නවා ජෝග්‍රීන්ස් මිරකල්ස් channel එකට ගොඩ වෙදුණු ඔයගොල්ලෝ හැමෝම. හොදිමාළු පිනිවල ලුණු ගතිය වැඩි වෙලා නම් ගොඩක් අය දන්න දෙයක් තමයි මේකට අලපෙති දෙක තුනක් එකතු කරන්න ඕනි කියන එක. හැබැයි අලපෙති දාන්න ඕනේ ගින්දර අඩු කරලා. ඊට පස්සේ විනාඩි 10ක් 15ක් විතර තියලා මේ ටික ඉවත් කරන්න. ඇත්තටම අලවලින් දියර ගතියක් උරා ගැනීම සිදු කරන නිසා දියර ප්‍රමාණය රඳව ගන්න පසුව පොල් කිරි හරි වතුර හරි එකතු කරන්න ඕනේ. මස් මාළු වගේ දේවල් වල ලුණු වැඩි වුණාම ඒකට යෝගට් තෙහැඳි දෙක තුනක් දාන්නකෝ. කරියක උකු ගතිය වැඩි වෙනවා වගේම තමයි වැඩි ලුණු ප්‍රමාණයක් ඉවත් වෙනවා. තව ෆ්‍රෙෂ් ක්‍රීම් තෙහැඳි දෙක තුනක් එකතු කරපුවාම මේ විදිහටම ලුණු ගතිය අඩු කරගන්න පුළුවන් විතරක් නෙවෙයි, ඇත්තටම හොඳ රසයකුත් අපිට ලබා ගන්න පුළුවන්. ලුණු වැඩි වුණු කරියකට පිටි ටිකක් ගහන්නකෝ. ඒ කියන්නේ පාන් පිටි එහෙම නැත්නම් ආට පිටි. මේකට වැඩි ලුණු ප්‍රමාණය උරාගෙන උඩ පාවෙනවා. අන්න ඒ පාවෙන ටික ඉවත් කරන්න. ආට පිටි වලින් ඩෝ එකක් හදලා මේ විදිහේ පුංචි බෝල ලුණු වැඩි වුණු කරියකට දාන්න. මේකට වැඩිපුර වැටුණු ලුණු ටික උරා ගන්නවා. විනාඩි 5ක් 10ක් විතර තියලා බෝල ටික ඉවත් කරගමු. සුප් එකක් වගේ දෙයකට ලුණු වැඩි වුණොත් ලුණු නැතිව පිසගත් බත්, නූඩල්ස්, පාස්තා වගේ දෙයක් එකතු කරන්න. මේක ඇත්තටම salt absorbing machine එකක් වගේ. මේ දේවල් එකතු කරන්න ඕනේ ගින්දර ටිකක් විතර වැඩි කරලා. අපිට ලුණු වැඩි වුණු සුප් එක ටක් ගාලා ෆික්ස් කරගන්න පුළුවන් මෙන්න මේ දේවල් ටික එකතු කරලා. සැලඩ් එකක් වගේ දෙයකට ලුණු බොහොම පොඩ්ඩක් වැඩි වුණොත් ඒ හා සමානවම සීනි දාලා අපිට සැලඩ් එකේ ලුණු ගතිය අඩු කරගන්න පුළුවන්. හැබැයි සැලඩ් එකට ලුණු ගොඩක් වැඩි වෙලා නම් ඇපල් සයිඩර් විනාගිරි හෝ සාමාන්‍ය විනාගිරි වලට සීනි ටිකක් එකතු කරලා වැඩි ලුණු ටික ඉවත් කරගන්න පුළුවන්. විනාගිරි වල තියෙන ඇසිඩ් ගතිය සහ සීනි වල තියෙන පැණි රස එකට එකතු වෙලා වැඩි ලුණු ගතිය කපා හරිනවා. කෑම වලට ලුණු වැඩි වුණාම ලෙමන් අපේ පිහිටට එනවා. හරිම ලේසියෙන් ලෙමන් වලට පුළුවන් ලුණු ගතිය අඩු කරන්න. ඒ විතරක් නෙවෙයි, ඒකෙන් අමුතුම ප්‍රියජනක රසයකුත් කරියකට එකතු වෙනවා. කරන්නම දෙයක් නැතිනම් අපිට ඉතුරු වෙන්නේ ප්‍රමාණය වැඩි කිරීම. ඒ නිසා වැඩිපුර එළවලු, මස් මාළු හෝ ඔබේ රෙසිපියේ තියෙන ඕනෙම දෙයක් ටිකක් වැඩිපුර එකතු කිරීමෙන් ලුණු ගතිය අපිට බැලන්ස් කරගන්න පුළුවන්. ඔන්න ඉතින් ක්‍රම 9ක්ම කියලා දුන්නා. වීඩියෝ එක ගැන ඕගොල්ලෝ ලියන කමෙන්ට් එකක් කියවන්න මං හරි ආසයි. ඉතින් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. කැමති නම් ලයික් එකකුත් දාන්න. ඒ වගේම තමයි සබ්ස්ක්‍රයිබ් කරලා නැතිනම් සබ්ස්ක්‍රයිබ් කරලා පහලින් තියෙන සීනුව නාද කරන්න අමතක කරන්න එපා. ගෙන් එන්න. සුබ දවසක්.